සුබ දවසක් සියලු දෙනාටම ඉඩම YouTube channel එකට සියලු දෙනාම ආයුබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා. ඔබට මතක ඇති ඉඩම් හිමිකම් ලියාපදිංචි කිරීමේ වැඩසටහන. එහෙමත් නැත්නම් බිම් සවිය වැඩසටහන පිළිබඳව මීට පෙර වීඩියෝස් දෙක තුනකින්ම ඉඩම YouTube නාලිකාව තුළින් ඔබ වෙත කරුණු කාරණා පැහැදිලි කළ බව. ඔප්පු ක්‍රමයේ පවතින දුර්වලතා මගහරිමින් ඔබගේ ඉඩමේ නිවැරදි මායිම් සලකුණු කර ඉඩම නැවත මැන සිතියම් ගත කර ඉඩමේ පිඹුර එහෙමත් නැත්නම් ඉඩමේ ප්ලෑන් එකද සහිතව ඉඩමේ පවත්නා තථ්‍ය බිම් ප්‍රමාණයද සඳහන් කරමින් ඔප්පුව වෙනුවට රජයේ පූර්ණ වගකීමක් සහිතව අදාළ ඉඩමට පමණක් අනන්‍ය වූ අංකයක්ද රාජ්‍ය ලාංඡනයද සහිතව ඉඩමේ නියම හිමිකාරීත්වය පරීක්ෂා කර බලා එකී හිමිකාරීත්වය ගැසට් කිරීමකින්ද පසුව ඉඩමේ වර්තමාන හිමිකරුට ලබා දෙන හිමිකම් සහතිකයේ වැදගත්කම එහෙමත් නැත්නම් හිමිකම් සහතිකයේ සුරක්ෂිත බව පිළිබඳව මේ වෙන විටත් ඔබට යම් අවබෝධයක් ඇති කියලා හිතනවා. ඉඩම් කොටසක් පිළිබඳව හිමිකම් විමර්ශනය කිරීමේ හා ලියාපදිංචි කිරීම සඳහාද එසේ ලියාපදිංචි කරන ලද ඉඩම් කොටස් වලට අදාළ ගනුදෙනු විධිමත් කිරීම සඳහාද ඒ හා සම්බන්ධ හෝ ඊට ආනුෂංගික කාරණා සඳහාද විධිවිධාන සැලැස්වීම පිණිස හඳුන්වා දුන් 1998 අංක 21 දරන හිමිකම් ලියාපදිංචි කිරීමේ පනත ප්‍රකාරව ශ්‍රී ලංකාවේ බොහෝ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස ආවරණය කරමින් 1998 වසරේ සිට ක්‍රියාත්මක කරනු ලබන මෙම වැඩසටහන ප්‍රායෝගිකව ක්‍රියාවට නැංවීමේදී යම් යම් අඩුපාඩු සහ විවිධ ගැටලුකාරී අවස්ථා පැන නැගුණු බැවින් අපේක්ෂිත ඉලක්ක ළඟා කර ගැනීමට මේ දක්වා අපොහසත් වී ඇති බැවින් එම ගැටලුවලට නිසි පිළියම් යොදමින් ඉහත කී පනත සංශෝධනය කිරීමේ අවශ්‍යතාවය තදින්ම දැනෙන්නට වූ බැවින් ඒ පිළිබඳව වත්මන් රජය විසින් විශේෂ අවධානයක් යොමු කර කෘෂිකර්ම පශු සම්පත් ඉඩම් හා වාරිමාර්ග අමාත්‍යවරයා විසින් 2026 හත්වෙනි මස 21 වෙනි දින ඉදිරිපත් කරන ලද යෝජනාව සඳහා කැබිනට් මණ්ඩලය විසින් 1998 අංක 21 දරන හිමිකම් ලියාපදිංචි කිරීමේ පනත සංශෝධනයට අනුමැතිය ලබා දී ඇති බව ඔබ වෙත සතුටින් දැනුම් දෙන අතර අදාළ සංශෝධන තුළින් පෙර කී අඩුපාඩු සහ ගැටලු වලට විසඳුම් ලබා දී ඉතාමත් ශක්තිමත් නිරවුල් හිමිකාරීත්වයක් උදා කර ගැනීමේ අවස්ථාව දැන් ඔබටද උදා වී තිබෙනවා. ඉතාමත් නුදුරේදීම සංශෝධිත පනත පිළිබඳව ඔබව දැනුවත් කරන බවද සිහිපත් කරන අතර මේ පිළිබඳව ඔබට යම් ගැටලුවක් මතුවන්නේ නම් පහතින් කමෙන්ට් කරන ලෙසද මතක් කර සිටිනවා. ඉතින් ඔබ තවමත් අපගේ ඉඩම YouTube channel එක subscribe කරගෙන නැත්නම් අදම ඉඩම YouTube channel එක subscribe කරගෙන මෙවැනි වටිනා වීඩියෝ සමගින් අප හා සම්බන්ධ වන ලෙස ඔබට ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. ස්තුතියි..